అదేది నాకు మేకి ఫ్లో కంట్రోల్స్ వల్ల టాయ్ స్టేట్మెంట్ చేస్తేనే ఇటరేషన్ స్టేట్మెంట్కి వెళ్ళ ఏకే తినా పార్ట్ యాక్ వైల్ డూ వైల్ సా ఫో లూప్ కెలా అప్పు కానీ మే మేమటి కానీ లూప్ కెలా ఇకని మేమా మే అవి అక్కడి కండిషన్ తినకమ్మ మే ఏవో ఇక్కడ దిగట రన్ నేను మే ఇంకే తిన కొట్టేస్తున్నా అవి ఇసలా అంబలం వైల్ లూప్ ప్యాక్ ఉంది రన్ నేను వైల్కి అనకి ఏ వడ్డీకి ఇటు వస్తే ఎక్కడికి నా లూప్కి వరాన్నతలే కండిషన్ లేదు ఇటు వస్తే సంగ్రహాన్నతలేదు అవి ఎక్సిక్యూట్ కరాన్న ఫోర్డేగా లూప్కి నన్ను ఏకే డయాగ్రామ్ మీద యాక్టివిటీ డయాగ్రామ్ మీద యూసర్ అయితేనే మా అక్కడ ఇన్పుట్ ఎత్తున్నాం ఇంకా బోలియన్ ఎక్స్ప్రెషన్ దాని వల్ల ఇక ట్రోదకి ఎలా అవి దీలా కండిషన్ అత్తెక్క ట్రోనా ఇసరాటకి వెళ్ళా వైల్ లూప్ అయితేనే బొడీకి అయితేనే కోడ్డేగా ఎక్సిక్యూట్ కన్నా ఎక్కడ కోడ్డేగా రన్ కన్నా ఫస్ట్ ఆయన అవుతుంట ఆ ఎత్తే రన్ మే ట్రూనా వెల్యూగా ఆ ఎత్తున్నాం ఏమేమే వెళ్ళా ఇక వెల్యూ ఇక ట్రూ ఇలా ఫాల్స్ వెనకమ్మా ఇక ఇక దిగట రన్ నేను ఇది వస్తే ఇదా ఫాల్స్ వెళ్ళాదమే మే లూప్ ఇక నత్తర వెళ్ళి అప్పుడు ఈ యొక్క బలం కొహమ్మద్ మే చావలు కోట్లది కావచ్చు కానీ మమ్మీ కానీ నమ్మి క్లాస్ ఎక్కదన్నా క్లాస్ మెయిన్ క్లాస్ మెయిన్ థర్డ్ ఎత్తిన క్లాస్ చెప్తామే మెయిన్ క్లాస్ ఎక్కాను చావాలి మమ్మీ క్లోజ్ కరగానే ఎత్తా ఇంకా కదా ఇది వస్తే మమ్మీ అబ్బాయి ఉన్నావు కదా మేము ఇక ఇవ్వచ్చు అప్పటి వరాన్ని అయితే వెళ్ళింది అనో బోలియన్ కండిషన్ ఇటు వస్తే వెళ్ళిందో అప్పటి మిత్రం బాగా వైల్డ్ లుక్ మిగతా బొడీ ఇక మిగతా సామాన్య వైల్డ్ లుక్ ఇక మమ్మీకి గుడింగ్ హాగానో ఏకేలా వేరియబుల్ ఎక్కడ ఉంది నాకు ఎక్కకి ఇలా ఇటు వస్తే మా మిత్ర చెక్కరనా తన చెక్కరనా ఐకి అనేక కుటాదకి ఇలా పాట పెట్టి అతను మా ఐకి కన్నా ఐకి ఎలా ఇటు వస్తే ఐకి కూడా నన్ను అయితే నాకు మిస్ అవుట్ వేద్దా ఒక వెన్నికి వెళ్ళాలని మమ్మీ మిస్ అవుట్ వేద్దా మనం ప్రింట్ కన్నా రన్ కల్లా ముఖద్ద వెన్నికి ఒకళ్ళంట పోయినా మేము ఇక ఇలా ప్రింట్ అయినా కానీ నవ్వుతున్న ఎత్తు రన్ నేను మేము ఇతను ఒకసారి మేము ఇకని మే గుడ్ తినా ఇకని మేము కోయి లేవో నత్తర పోయిందే అప్పుడు మీకు స్టొక్కల్లా మిత్ర నింపాలి అరే ఒకళ్ళంత మెట్రిక్స్ సిఎండీకి అవే మీకు అప్పుడు రన్ కరొత్తే ఒకళ్ళంట పోయినే ఇక మేం పల్లెట పల్లెట ప్రింట్ అయినా ఇక మనం నీకు అంకల్లా పిన్నాను ఒక సేమ్ దిగారు అంకల్లా మమ్మీ మీ క్లాస్ ఫైల్ ఇక మిన్న మేము కొప్పికెళ్ళా మన జావా ఫైల్ తిప్పు ఫోల్డర్ ఎడిగి వెళ్ళా మన నోట్ ప్యాడ్ ఎక్కరగిన మీకు వేస్ట్ కరగన్నా ఇక సెమికోలని మాకు ఈ కొప్పి ఉన్నా ఒక రెండు వేలు ఇంకా మిస్ ఉన్నామే మాకు ఇక దాగన్నా ఇక మిత్రి దాని మమ్మీకి అత్తిక ఇంత మేము మేము నామ మీకు కొట్టగలగా అయితే ఈ కిందక ఈరోజు మమ్మీకి సేవ్ వేసుకరను నిన్న మేము అవటం డొచ్చావా ఇతని ఆల్ ఫైల్ తీరా మీకు సేవ్ కరను ఈరోజు మీ ఫోన్ రేటుకి వెళ్ళాను ఐటీకి జావ ఫైల్ తెత్తిరా మమ్మీ ఇద్దరు షిఫ్ట్ క్లిక్ రైట్ క్లిక్ కన్నా కమాండ్ ఇండి ఇక ఇది వస్తే మనం ఎత్తున మే కరగేదా మేము ఎత్తున టైప్ కన్నా జావా సీకి ఎలాగా జావా కంపైలర్కి అయినా ఐటీ జావాకి అయినా జావా ఫైల్ కంపైల్ కదా దానికి ఇలా కంపైల్ ఉన్న దాని నడిపోయినా మెత్తన క్లాస్ ఫైల్ లేకదురా జావా కిలగాల ఐటీ ఈ కిలగాల ఫైల్ దగ్గర రన్ కదా కెపిటల్ ఐటీ
බලන්න වෙනවා මේ අයි කියන එක නොනවත්තාම පල්ලයට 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 යනවා මේ සර් එක මොකද දැන් මෙන්න මේ වගේ ඔයාලා මැට්‍රික්ස් කලර්ස් දාගන්න පුළුවන් මෙන්න මේ CMD colors කියන එකේ මෙතන තියෙනවා screen text කියන එක මෙන්න මේක කොළ පාට දාගත්තා මෙන්න මේ වගේ for loop වලින් තව ගොඩක් කඩ දාගන්න පුළුවන් command prompt එකේ while කියන අන්න එක තමයි මේක නොනවත්තා මේ condition එක රන් මේක රන් වෙන්නේ මෙන්න මෙතන මේ දෙකට දැන් මම මේ close කරලා දාලා උරන්නේ admin වලදී කියලා දෙන්න දැන් මේක මේ රන් වෙන්නේ නොනවත්තාම මෙන්න මේ එක හේතුවක් ඉඳලා ඒක මොකද දන්නව මේ i කියන එක කොයි වෙලාවෙවත් මේ පහට වැඩිය විශාල වෙන්නේ ඒක නිසා එක දිගට රන් වෙනවා දැන් මෙතන දෙනවා ආයෙ චෙක් කරනවා i ඒ ගානම තමයි ආයෙ චෙක් කරනවා i ඒ ගානම තමයි ආයි මෙහෙම චෙක් කර කර යනවා එතකොට එයා කොයි වෙලේ චෙක් කරත් i වල අගේ ඒ ගානම අපි මෙතන මේ මම මේක දැන් ස්ටොප් කරන්නම් ප්‍රෝග්‍රෑම් එක ඊටසම් මෙතන දෙනවා හයි කියලා හයි කියලා දිහා රන් කරලා බලනවා අවලන්ට නේතර කිසිම මේ නැගක් නැහැ මම මෙතනට එක කියලා දීලා පල්හැට මේ ස්කෝප් එක ඇතුලේම වයිල් ලූප් එක ස්කෝප් එක ඇතුලේම ඉඳ කියන i වලට i සමානයි i වලට එකක් එකතු කරලා එයාගේ i ට සමාන කරන්න කියලා එකෙන දැන් මෙතෙන්ට මේ මෙතෙන්ට ආය යනකොට එකයි. ඒකට ආය මේක රන් වෙනවා. මෙතන. ඒ වාසේ මෙතෙන්ට එනකොට කියනවා i වලට සමාන කරන්න i වෙලා ගියට එකක් එකතු කරා. එකතු කළා. මෙතන මෙතෙන්ට එනවා i එකයි. මෙහෙට එනවා i එකයි. ඒ i එක මෙතෙන්ට එනවා. ඊට පස්සේ මේකට එකක් එකතු කරාම මේකට මේ i දෙක වෙනවා. ඊට පස්සේ මෙහෙට යනකොට i දෙකයි. ආයෙත් සාය මෙහෙන් යනකොට මෙතන දෙකයි මෙතන පහ තියෙන්නේ. ඒ කියන්නේ පහට වැඩි කොටයි අය. ආයෙ බලලා හිටිනවා මෙතන අයි දෙක. ඊට පස්සේ අයි දෙක සමාන කරන්න කියන අයි දෙක. දැන් අයි වල අගේ තියෙනවා දෙක. ඒකට තව එකක් එකතු කරන්න කියලා. එහෙම එහෙම වෙනවා. ආයෙ මෙතන අයි 3යි. ඊට පස්සේ අයි මෙතන නේද 3යි. මෙතනත් අයි 3යි. 3ට මේකක් එකතු කරාම ආයෙ මෙතන අයි 4යි. එහෙම එහෙම අයි 5 වෙනකන් ගිහිල්ලා දැන් මම මෙතන මේ කරන්නේ කියලා බලමු ඒක තේරෙවද දැන් දෙනවා අපිට මෙතන 1 2 3 4 එනකම් print වෙනවා කියන්නේ මෙන්න මේකේ තියෙන්නේ i එනවා මෙතන ඉඳලා 1යි i කියලා ඊට පස්සේ බලන්න හැටෙනවා කියන මෙතන ඉඳන් i වලට තව එකතු කරලා යවන්න කියලා එතකොට i උඩට යනකොට 2යි 2කට යනකොට 2කට ගියාට පස්සේ මෙතන වෙනවා i පාට වැඩි කොටයි තියෙනවා කොට යන i කරන්න කියලා රාය මෙතනින් අයි ආය එනකොට මේක මෙහෙම ලූප් එකක් විදියට කරකෙන්නේ මේ while කියන ලූප් කියලා තමයි අපි මේවට කියන්නේ ඊට පස්සේ මෙතෙන් දෙනකොට දැන් මෙතන අයි එකක් විතරලා එකයි එකයි දෙකයි ආය මෙතෙන් දෙනකොට අයි එකයි දෙයි දෙකක් කියලා දෙක පල්ලහට එනකොට මෙතනින් ආය එකක් විතරද රයි තුනයි ආය තුන අයි තුන වලදී කියලා ආය අයි පල්ලහට එනකොට අන්න අයි තුනයි ආය තව එකක් එකතු කරන්නේ ඒතර අයි හතරයි ඒතර අයි අයි හතර උඩට ගියා මෙතෙන් බලන අය පහට වැඩි කොටයිනේ ආයෙත් තනකට මෙතෙන්ට අය එනවා මේ පහක් කළා පහක් කළා මෙහෙම කළා එතකොට මෙයා එකක් එකක් උතරන්න කියනවනะ අය පහයි අය පහය මෙහෙම උඩට එනකොට මෙතන පහට වැඩි කොටා කියලා කියන්නේ ඒ කියන්නේ මෙයා මෙතන අය පහ වෙච්ච ගම නතර කළා දාන එතන දැම්මත් අපි අය පහ සමානයි හෝ කොටා කියලා එතකොට එයා අය පහත් අරගෙන තමයි මේව කරන්නේ මෙන්න මේ වගේ මෙතන 1 2 3 4 5 වෙනකම් ගත්තා මෙන්න මේ වගේ තමයි මේ while loop වැඩ කරන්නේ දැන් මෙන්න මේකම අපිට තව ලේසි ක්‍රමයක් තියෙනවා i වලට එකතු කරන එක කියන්නේ අපි මෙන්න මෙහෙම i plus plus කියලා ගන්නවා ඒක අපිට මෙන්න මේක වෙනකොට අපිට පාවිච්චි කරන්න පුළුවන් i plus plus කියන command එක. ඒකෙන් කියන්නේ i වලට i වල තියෙන අගය ගන්න මෙතනට එනකොට එකක් එකතු කරන්න කියලා. මේ මෙන්න මේක තමයි මෙන්න මෙතනදී කියන්නේ.
මේකෙ කෙටි වර්ෂන් එකක් තමයි මේ. දැන් මේක මේ i එකක් අඩු කරන්න ඕන. මෙතන i minus minus අපි කතා කරා කලින් පාඩම. මේ ඉස්සරහින් පිටිපස්සෙන් මේ කැමති තැන්වලින් මේ පාවිච්චි කරන්න පුළුවන් අපේ අවශ්‍යතාවය අනුව. දැන්ට මෙන්න මෙහෙම දාලා රන් කරලා බලමු. ඕනනම් මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. අපිට එකෙන් එකේ ඉඳන් මෙතන අපි ගත්තත් එහෙම 10 වෙනකම් print කරන්න. මම 10 වෙනකම් print කරගෙන 10ට අඩු වෙනකම් හව සමාන සංඛ්‍යා මේ ඉලක්කම් ටික අරගෙන මෙන්න මෙහෙම print කරගන්න පුළුවන්. අපි මේ කතා කරේ එකේ නම් පහට යන සංඛ්‍යා print කරන්න. එකේ නම් 25ට වතවරන් print කරගන්න පුළුවන්. මම ඉතින් මේ while loop එකේ condition එක වෙනස් කරලා අපිට අවශ්‍ය වන දෙයක් කරගන්න පුළුවන්. මම මේකේ මෙතන බිංදුව දාලා එකේ 10 20 30 කියලා print කරගන්න යනවා. මෙතන බිංදුව තියෙන. එතකොට ආයි මෙතන i ඉස්සලාම් print වෙන බිංදුව. ඊපස්සේ මම මේක අයින් කරලා මෙතනින් කියන i අරගෙන i ට එකතු කරන්න කියන 10ක්. එතකොට ආයි මෙතන යනකොට 20යි. ඒක සායනවා i print කරනවා. ආයි මෙතන යනකොට 30යි. කොහොමවම 40යි 80යි කොහොමවම 90යි 100 කියලා මෙතන යනකොට 100 print වෙනවා. මේ සමානව කුඩා වෙනවා. සාය මෙතනින් 10 එකක ඉඳලා 110 යනකොට මෙතනින් loop එක cancel වෙනවා. ඒ කියන්නේ මේ condition එක false වෙනවා. එතකොට මේකේ බින්දුවේ නම් 100 වෙනකම් print කරනවා 10 20 30 කියලා. අපි බලමු මේක කොහොමද කියලා. බලන්න බලමු මේ 10 20 30 40. ඔබලන්ට මෙන්න මේක තව කරන්න ලේසි ක්‍රමයක් තියෙනවා. i plus equal සමානයි 10 කියලා. මෙන්න මෙහෙම කෙටි ක්‍රමයක් භාවිත කරන්න පුළුවන්. ඕගොල්ලන් i කියලා i පාවිච්චි කරන්න දේතෝ i ට එකතු කරනවා. ඊට පස්සේ i ට සමාන කරන 10ක් ගන්න. ඒ වගේ මෙන්න මේකත් පාවිච්චි කරන්න පුළුවන් ඕගොල්ලන්ට. ඒත් ලැබෙන්නේ answer එකම තමයි. මෙන්න මේ ඕගොල්ලන් මේ ගොල්ලන් කවද නම් 5න් 5ට මෙන්න ආවේ මෙන්න 5 10 15 20 25 30 ටයිප් කරගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ අදාළ කන්ඩිෂන් එක අනුව. මෙන්න මෙතන තියෙන එකයි අපි පොඩි එකේ පාවිච්චි කරන මෙන්න මේ i වලගේ වැලියු එක වෙනස් කරන විදිය අනුව අපිට මෙතන අවුට්පුට් එකක් ගන්න පුළුවන් අපිට අවශ්‍ය විදියට. මේක මේ i වලගේ කියලා කියනවා නම් අපිට මෙන්න වගේ i equal සමේ i කියන වේරියබල් එකයි මෙන්න මේ string එකයි එකතු කරලා අපිට print කරගන්න පුළුවන්. මේ දවස්වල බලන්න තව එකක් තියෙනවා. ඒකේ කතා කරේ while loop එක තියෙනවා do while කියන එක. ඒකත් මේක මෙන්න මේ වගේ එකක්. මේක අපි do කියලා ලියලා ඊට පස්සේ loop එකේ body එක ලියන ඊට පස්සේ යටින් while කියලා දෙලා loop එකේ condition එක ලියනවා. ඒකේ diagram එක මෙන්න මෙයාගේ user input එක ගන්නවා අපි මෙතන. ඊට පස්සේ execute කරනවා do while කියන එක. ඒකේ body එක තියෙන එක ක්‍රියාත්මක කරනවා. ඊට පස්සේ ඒක run කරලා ඊට පස්සේ බලනවා while එකේ loop condition එක මොකක්ද කියලා. ඊට පස්සේ ඒක true නම් ඊට පස්සේ ආයෙක එහෙම මෙහෙම එක දිගට run වෙනවා. ඊට පස්සේ boolean expression එක මේ false වුණොත් ඊට පස්සේ ඒක නිකම්ම මේ end වෙන program එක do while එක ලියන්න වෙන මේ විදිහට. ඉතින් බලමු මේක මේ net beans වලයි මේක comment කරගන්න. ඊවස්සමන්නේ එච්චර variable එකක් හදාගන්න එක එක කියලා ගන්න. සුදු කියලා ලියලා නම් සංගල වරහන් දෙක. සංගල වරහන් දෙක දාලා සුප සංගල වරහන් කැටින් ලියන while
ඒක අපි වරහන් දාලා දෙනවා අපේ කන්ඩිෂන් එක මොකද කියලා. එනම් කියනවා ඒ කොටයි පහට වඩා එතන අපේ කන්ඩිෂන් එක. ඇත්තකම මෙන්න මේක ඇතුළේ තියෙන බොඩි ඩූ කියන බොඩි එක ඇතුළේ තියෙන එක මෙයා ප්‍රින්ට් කරනවා. මම ප්‍රින්ට් කරනවා කියන්නේ කෝඩ් එක රන් කරන අපි මෙතනදී ප්‍රින්ට් එකක් තමයි ගන්න එකයි. දැන් මම මෙතන කියනවා බින්දු කියලා ප්‍රින්ට් කරගන්න. ගොඩම රන් කරගෙන බලමු මොකක්ද එන්නේ කියලා. මොකද මේ බින්දු කියන එකත් නේ අපිට රන් පල්ලෙ රන් යන එක නෙමෙයි. හේ කියන එක කොයිලෙත් කොඩයි මෙන්න මේ පහට වැඩිය. දැන් අපි ඒකත් මෙතනින් ක්ලෝස් කරගෙන මෙතන දානවා ඒ ප්ලස් ප්ලස් කියලා. එතකොට ඒකට කොයිලෙත් එකක් එකතු වෙනවා. ඒකල්ලයි මේ එකතු වෙලා අන්තිමට ඒ පහ වෙච්ච ගමන් මෙතනින් නවතිනවා. එතකොට මෙහි ප්‍රින්ට්ලා තියෙන බින්දුව මම මෙතනත් තියන එහෙම ප්‍රින්ට් කරගන්න. එතකොට බලන්න ඕන අපිට කොහොමද ඒක වැඩ කරන්නේ කියලා. ඕන වෙනවා මේ කියන එක මෙතන දෙනකොට එකයි. ඊට පස්සේ ආයෙත් එකක් එකතු කරන්න කියලා අපි මේ කලින් ගේ කතා කරා මෙන්න මේ වගේ. මේ ඒ සමානයි ඒ වැලිව් එක ඒවල තියෙන වැලිව් එකට එකක් එකතු කරන්න කියලා තමයි මේ කියන්නේ. මෙන්න මේක සායතන මේ තුනයි. මෙතන දෙනුනේ දෙකයි. ආය මේක කියන තුත ආය මෙතන දෙනකොට ආය තුනයි. ආයත් මේක කරනවා ඒ හතරයි. ආය මෙතන දෙනකොට මෙහෙම කියලා මේක කරනකොට මෙතන දෙනකොට ඒ පහයි. එතකොට මේක මෙතනින් ලොස් වෙනවා. මෙන්න මේක තමයි මේ ඩූ වයිල් කියන ලූප් වල තියෙන්නේ. මේකත් අපිට ගන්න පුළුවන් අර අපි ඉස්සෙල්ලා කරා වගේ. ඒ වල වැලිය එක මොකද්ද කියලා බලන්න. මේ සමානයි. මෙන්න මේ මේක ඇවිල්ලා string එක. මේක ඇවිල්ලා ඒ කියන්නේ int variable එක මේ දෙකේ එකට. ඒ කියන්නේ string into again වලින් එකතු කරන්න බෑ. ඒ කියන්නේ අපිට string එක වාක්‍යයක් විදිහට තමයි මෙන්න මේක අපිට console එකේ print කරන්න. ඒ කියන්නේ output එකක් දෙන්නේ. ඒ සමානයි පලෙන් බරේ වලාගේ එකයි දෙන බර ලොප් එක යන වැඩ ගන්න කොට ඒ වලාගේ දෙකයි දස් තුනි වාර යන කොට තුනයි හතෙන් පාර යන කොට හතරයි පස්වෙනි පාර ගිහිල්ලා මෙතනින් පහ එලා එනකොට මෙතනින් කියන පහට වැඩි නම් මේක මේ නතර වෙනවා. මොකද මෙයා කියන්නේ මේ ලොප් එක වැඩ කරන්න පුළුවන් ඒවල වැලවි එක පහට අඩු වෙනකම් විතරයි කියලා. වැඩි කුඩා හෝ සමානයි කියලා අපි රන් කළව තොට අපිට පුළුවන් පහ වෙනකම් අගේ ගන්න. මෙන්න මේ තින්නේ ඩූ වයිල් කියන ලෝප් එක. අපි මේ කලින් කතා කරේ මේ තින්නේ වයිල් කියන ලෝප් එක. මේ තින්නේ වයිල් ලෝප් එක නේ ඩූ වයිල් ලෝප් එක. ඊට පස්සේ අපිට තව එකක් තියෙනවා මේ ලෝප් වර්ගය for loop කියලා. කියන for statement කියලා එකක් තියෙනවා. ඒකත් කරන්නේ දැන් මෙහෙම තමයි for loop එකක් තියෙන. for loop එකේ මේ අපි කලින් පාවිච්චි කරපු condition වලට වැඩිය අපිට මේ තව variable එකක් initialize කරන්න පුළුවන්. ඊට පස්සේ condition එකක් දෙන්න පුළුවන්. ආ increment operator එකක් පාවිච්චි කරන්න පුළුවන්. ලූපයක් කියන්නේ සාමාන්‍ය අනිත් ඒවාට වැඩිය වෙනස් එකක්. මේකෙදි ඉස්සලාම දීලා තියෙන දත්තය අනුව ඉස්සලාම දෙන්න අපි මේ variable එකක් ඉනිෂලයිස් කරන්න. ඒක execute කරනවා ඉස්සලාම. ඊට පස්සේ ඒක execute කරලා බලනවා ඊට පස්සේ අපි boolean condition එකක් දීලා තියෙන කොච්චර දුර යන්න පුළුවන් කියලා. ඊට පස්සේ මේ body එකේ තියෙන code එක execute කරලා එහෙම එහෙම දිගටම ක්‍රියාත්මක වෙලා අපි අන්තිමට දාලා තියෙන increment operator එක ඒකෙන් අර මේ අපි ඉනිෂලයිස් කරපු variable එක ඒ value එක වෙනස් කර කර මේක දිගටම කරගෙන යනවා. ඉතින් සම්පූර්ණ තැනකදී මේක මේ false වෙනකම්ම මේක එක දිගටම කරගෙන යනවා. false වෙච්ච ගමන්ම මෙතන මේ loop එක close වෙලා යනවා. loop එක කොහොමද මේ Java එකේ run කරගන්න කියලා. මම මේක කොහොමද කරගන්නේ?
හරිදා කෝලු ගත්තේ ඉස්සල්ලා මම ෆෝ කියන කීවර්ඩ් එක දාන එක ඇතුලේ වරහන් අතහරින වරහන් දාලා ඊට පස්සේ සංගල වරහන් දෙයක් තහ මෙන්න මේක තමයි ෆෝ ලූප් එක ෆෝ ලූප් එකේදී ඉස්සල්ලාම කරන්නේ වේරියබල් එකක් ඉනිෂලයිස් කරගන්නවා ඒ කියන්නේ අපි වේරියබල් int කියලා i කියලා වේරියබල් එකක් හදාගන්නවා ඒකට දෙන අංකය බිංදුවයි කියලා ඊට පස්සේ අපි ඒක n කරන ඊට පස්සේ අපි loop එකේ condition එකක් දෙනවා ඒ කියන්නේ අපි ආවම කලින් දුන්නා වගේ මෙතන මේ condition නැමෙති ඒ කියන්නේ උතර අපි කියන i කුඩා වෙන්න ඕන 10ට වැඩිය ඊට පස්සේ මේ එකත් n කරගන්න ඊට පස්සේ මෙතන අපි වේරියබල් එකක් ඉනිෂලයිස් කරගත්තා ඊට පස්සේ loop condition එකක් දුන්නා ඊට පස්සේ loop එකේ තියෙනවා increment operator කියලා මෙන්න මෙතන පාවිච්චි කරන විදිහ අපි ඒක පාවිච්චි කරනවා i plus plus කියලා මොනවා increment operator පාවිච්චි කරන අපිට මේක මේ for loop එක through වෙනකම්ම අපිට අව කරගන්න අවශ්‍ය දේ අපි මෙන්න මෙතන මේ සංගල වරහන් දෙක ඇතුළත තමයි ලියන්නේ මේ කියන්නේ for loop එකේ body එක කියලා මේක මම එස්ස උට අත්තා ගන්න අයි වල අගේම පෙන්න්න කියල නර හෝලුප්පේ කිය මම එක රං කල්ල පෙන්න්නන්න එන හෝලුප්පය වටන් ගන්න මෙන්න මේගේ කොතනින්ද පටන් ගන්න ඕන එඩවස්සේ දෙවනිකෙන් කියන කොතනින්ද ඉවර කරන්න ඕන එරිවස්සේ කියගේ වැඩි කරගන්න ඕන දඩු කරන්න ඕන අගේ වෙනස් කරගන්න ඕනද කියලා මෙතැන්න මට දැන් ඔකුල මෙතන බල එකේ අඩු කල්ලත් එකතු කරල මෙන්න මෙහෙම වස්සේ එක එක අඩු කල්ලත් කරන්න පුළන් අපි ටර මෙන්න මේ වගේ මේ වයිල්ල උප්පල ඩු වයිල් වල අන්න වගේ තකට හේදිරම කරගන්න මේ කරන්න කළ බලන්න හරට වෙන මෙතන මේ කිසි මාන්සර ගන්න එකන මෙතන මේ වැඩියන්නවා අකට වඩා වැඩි කියලා කියන්න ඕන එකන්නේ දැන් අපි මෙහෙම ගත්තොත් එහෙම ඍණ සංඛ්‍යාවක් තියෙන මේ පැත්තේ එක ඊට පස්සේ බිංදුව ඊට පස්සේ ධන එක අන්න හැමතර මේ පැත්තෙන් තමයි ඍණ 10 කියන එක තියෙන්නේ ඒතොර ඍණ 10ට වඩා වැඩි සංඛ්‍යාවක් කියලා තමයි ඍණ 9 ඍණ 8 එහෙම එන්නේ ඊට අපි මේක මාරු කරගන්න ඕන මම රන් කළා බලන්න संख्या रन कर बोलोपे का पटांग करना कंडीशन पोलुपे पटांगा पोलुपे की बार कर मैंने मेकता है पोलुपे ना अभी मेतन तीन आगे मम्मी का पत्र මට බින්දියෙන් පටන් ගත්තා 10 වෙනකන් දෙක දෙක එකතු කරලා ප්‍රින්ට් කරන්න කියලා කියන්නේ. ඒතර මට කියනවා i සමානයි i plus 2. මෙන්න මේ වගේ කපිලි වාච්‍ය කරනවා. ඔයගොල්ලෝ දන්න මෙන්න මේ කැටි කරලා තියෙන ක්‍රමයක් තියෙනවා. i plus 1 මෙන්න මෙහෙම. එන්න මෙතනද දාන්න ඕනගේ මේ අයි පටන් ගන්න බින්දේ අයි අවසන්න්නේ අයි වලගේ 10ට වැඩිය අඩු වෙනකන් විතරයි ඊවසේ වෙනස් වෙන්නේ අයි දෙක දෙක එකතු වෙලා නම් කරන් කළා බලන්න අමාරු නෑ බින්දුව 2 4 6 අන්නා ඊවසේ 3 වෙන මොනවා कैमती प्रिंट कर प्रिंट कर देवरा चक्रे विशी हतर हतरना देवरा चक्रे प्रिंट कर मैं
දෙක හතර හය අට දහය න්නම ඉදවස බලම මේ රිවස් එකට මේ දායිදයි කරක නම්බ ස්පෙන්් කරගන්න කොම කියලා මං හදගන කියලා වේරිවල් එකක් කයි කියලා එතන දහයයි කියලා ඉදවස වයිල්ලු පැත්තාගෙන තියෙන අයි විශාලයි බින්දුවට වැඩිය අයි ප්‍රින්් කරගන්න අයි ප්‍රින්් කරගෙන අයිවලින් එක එක අඩු කරගන්න නෑක වෙන්නේ අයි කියලා අපි ගන්නවා දහය අගය ඒ අගය මේ එක එක අඩු කරගෙන යනවා මේ අයිවෙලාගේ බින්දුරට අඩු වෙනවා රන් කරවල මෙන්න මේ වගේ පුරන් වෙනවා මෙතන මේ අයිවලාගේ 10 තිබ්බේ මේ කඩු කරගෙන අඩු කරගෙන අඩු කරගෙන බින්දුව වෙනකම් ඊට පස්සේ බින්දුවට වැඩිය උඩා වෙනකොට ඒ කියන්නේ බින්දුවෙන් එලා මෙතන තවත් බින්දුව වුණත් එහෙම මේ ලූප් එක නවත්ිනවා දැන් අපි බින්දුව ප්‍රින්ට් කරගන්නවා බින්දුව සමාන නැහැ උඩයි කියලා දාලා රන් කරලා ටික් අතර මේ ගන්න මෙ ප්‍රින්ට එල් ලයින් නිව ලයින් කියන එක එකම් ප්‍රින්ට් කරන්න තුරෙනවා දික්තර පසේ ඉවස්ථාරික බලම මේකටම එකතු කරන පොඩි ස්පේස් තට මෙතන මේ ඉලක්කංකයක් ඇත්තලා ප්‍රින්ටන්න මේ වගේ මෙන්න මේක පේලි දෙක්කට පල්ලට ප්‍රින්් කරගන්න ඕන්න එක දහයින පහට එකයි මේ මෙතන මේ පහ වෙනම ඉඩස් මේ පහ වෙනම පේද දෙකට ප්‍රින්ට් කරගන්න ඕන්න ඉතටාව කරනවා මෙන්න මෙහමදය මෙන්න මේ ඇතුළ මෙන්න මෙහෙම දෙනවා කියලා ගන්න කියලා මෙන්න මේ ඇතුළ දෙනවා ගනට මේ කියන පහ පහ එකන මෙතන් ඩැවිල්ලා පහෙන් බෙදලා පහෙන් බෙදම පහෙන් පහපා පිළිවට ගත්තාම් පහෙන් බෙදනා මෙතුරේනකට බින්දුව අන්න එක පාච්චි කරන එකර ගන්නවා අයි කියලා අයි කියන එක මොඩියුල් කරන පහෙන් මේක වරහන්න තුළ දාලා මේක ඉක්වල් කරනවා බින්දුවට එකන මේක වෙන්නේ අයික සංකව මෙහම යනකොට මෙන්න මෙතන දී චෙක් කරනවා අයිගෙන එක පහෙන් බෙදලා ඉතුරුණු බින්දුව තුට අපි මෙතන ප්‍රින්් කරනවා සව් අලුත් ලයින් එක මෙන්න ඒගැන්න මෙහෙම මේක මෙහම රන්වෙල රන්වෙලා එක වෙලාවකති පහෙන් බෙදර සංකයාවකාව අලුත් ලයින්ය ප්‍රින්ටලා එන්න මේ පල්ලට පල්ලට ප්‍රින්ට බලම් මේ රන් කරලා වෙන මෙන්න මේ ඉතර මේ මෙතන ඉලක්කන් බින්දේලා කොලාට ඉලක්ක කොළහත් තියෙනවා අන්න එක එක මෙම මම මෙතන බින්දෝ සමානයි කියන එක අයින් කරලා ප්‍රින්ට් කරගන්න එකේ නම් මේ 50 වෙනක් තියෙන සංඛ්‍යාවේ මේ පහපා මෙහෙම පල්ලයට වෙයි මෙන්න මේ වගේ බලන්න මේ පහපා පල්ලයට ප්‍රින්ට් කරගන්න පුළුවන් මෙන්න මේකෙන් මේ වැඩි ගන්නේ නෙස්ට වයිල් ලුප් කියලා ගැන වයිල් ලුප් එක ඇතුලේ තව වයිල් ලුප් පාවිච්චි කරන්න පුළුවන් ඉෆ් ස්ටේට්මන්ට් අපිට පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් ඒවා පාවිච්චි කරන්න පුළුවන්